Lanka Vanithabhimana Dayanagana Vanita Balaganwuma ආයුබෝවන් ශ්‍රී ලංකාවේ ආර්ථිකය ගැන කතා කරද්දී කාන්තාවකින් සිදුවන මෙහෙවර ගැන ආයි කතා කරන්න දෙයක් නැහැ. ඒක ඔබ දන්නවා. අපේ රටේ අවු වැසි නොතකා වැඩ කරන තේදළු නිලන කාන්තාවන්. එක පැත්තකින් දවසේ පැය 24 ගැනවත් සමහර විට නොතකමින් වැඩ කරන අපේ රටේ ඇඟලුම් ශාස්ත්‍රයේ කාන්තාවන්. ඒ විතරක් නෙවෙයි. දුක් කඳුළු හෙළන විවිධ රටවල් වල වැඩ කරන අපේ රටේ විදේශ විනිමය උපයන ගෘහ සේවිකාවන්. මේ හැම කාන්තාවක්ම රටේ ආර්ථිකය වෙනුවෙන් දැවැන්ත දායකත්වයක් ලබා දෙනවා. ඔව් ඒක ඇත්ත. හැබැයි රටක ආර්ථිකය නංවන්න නම් ව්‍යවසායකින් බිහිවීම ඉතාමත්ම වැදගත්. අන්න එවැනි හීන තියෙන ව්‍යවසායක කාන්තාවන් රැසක් මෙවර වනිතාභිමානි 2021ත් එක්ක අපිත් එක්ක එකතු වුණා. කවුද මේ කාන්තාවන්? අති දක්ෂ කාන්තාවන් රැසක් ජාතික මට්ටම වෙනුවෙන් තරඟ වදින්නට බලාගෙන ඉන්නේ. ඔවුන් කවුරුන්ද කියලා තමයි අද දවසේ ඔබ දකින්න සූදානමින් ඉන්නේ. මේ ශ්‍රී ලංකාවේ දෙයක් වන කාන්තාවන් වෙනුවෙන්ම සැදී පැහැදී වැඩ කරන NDP බැංකුවත් Newsfirst කණ්ඩායමත් ඔබට තිලින කරන වනිතා බලගැන්වුම මේ ශ්‍රී ලංකා වනිතාභිමාන 2021 Sri Lanka Vanithabhimana Dayanagana Vanita Balaganwuma අපේ රටේ දක්ෂ ව්‍යවසායක කාන්තාවන් ඇගයන්නට විශේෂ ප්‍රවීණ විශිෂ්ට විනිසුරු මඩුල්ලක් අපිත් එක්ක එකතු වෙනවා. ඒ විනිසුරු මඩුල්ල කවුරුන්දයි අපි දැන් හඳුනා ගනිමු. ව්‍යවසායකත්ව ජ්‍යෙෂ්ඨ මහාචාර්ය HD කරුණාරත්න උපකුලපති කොළඹ විශ්වවිද්‍යාලය ඊශානී පල්ලිය ගුරු උපසභාපති ව්‍යාපෘති මූල්‍ය හා ආයතනික ණය පාලනය NDP බැංකුව ආචාර්ය සරත් බුද්ධදාස ප්‍රධාන විධායක නිලධාරී බිස්නස් කන්සල්ටන්සි සර්විසස් පෞද්ගලික ව්‍යාපාරය තමන්ගේ ජීවන අර්බුදයට විසඳුමක් වගේම රටේ ආර්ථිකය වෙනුනුත් යම්කිසි දෙයක් කරන්න ඕන කියලා හිතන මේ කාන්තාවන් විවිධ හීන විවිධ බලාපොරොත්තු සහිතව තමයි වනිතාභිමාන 2021ත් එක්ක සහසම්බන්ධ වෙන්නේ. මේ කාන්තාවන්ගේ හීන එක විදිහයි. තමන්ගේ ව්‍යාපාරය අඩියක් හරි පියවරක් හරි ඉදිරියට තියන්න තමයි ඔවුන්ගේ එකම බලාපොරොත්තුව. සමහර විට මේ කාන්තාවන් තවත් දවසක මේ රටේ විශාලම සුවිශිෂ්ටම කාන්තාවන් බවට ව්‍යවසායක කාන්තාවන් බවට පත්වේද කියලා අපි දන්නෙත් නෑ. එතරම් දක්ෂ කාන්තාවන් අපිත් එක්ක මෙවර වනිතාභිමාන 2021ත් එක්ක එකතු වෙලා ඉන්නවා. බලන්න සෝදානම්ද? මේ ව්‍යවසායක වටය වෙනුවෙන් තරඟ වදින වෘත්තීය සහ ආයතනික මට්ටමේ කාන්තාවන්. ඉංජිනේරු චිත්‍රා රංජනී බුතිජු කළමනාකර අධ්‍යක්ෂ සහ විධායක ඉංජිනේරු ඕෂනිකා සමූහ ව්‍යාපාර ජාලය මම අධ්‍යාපනය ලැබලා තියෙන පාසල් තුනක මහනුවර උසස් බාලිකා විද්‍යාලයේ ගෞතමී දේවි බාලිකා විද්‍යාලයේ උසස් අධ්‍යාපනය ලබාලා තියෙන්නේ Institute of Practical Technology කටුබැද්ද මම ඉලෙක්ට්‍රිකල් මෙකැනිකල් ඇන්ඩ් කෙමිකල් ඉංජිනේරින් තුන විෂයධාරා තුලින් ඉගෙන ගත්තා. ඉඳගෙන ලංකාවේ ස්ටේට් ඉංජිනේරින් කෝපරේෂන්ගේ පළවෙනි විදුලි අධිකාරී බවට පත් වුණා. කාන්තා මගේ සයිට් තමයි පීපල්ස් බැංක්, ලොටරිස් බෝඩ්, මෝගේජ් බැංක්. ලොටරිස් බෝඩ් කියන්නේ ඉන්කම් ටැක්ස් බිල්ඩින්, මෝගේජ් බැංක් කියන්නේ හයිඩ් පාක් වුණ තියෙන මහවැලි බිල්ඩින් එකේ ෆස්ට් හයි රයිස් බිල්ඩින් එකේ නඩත්තු ඉංජිනේරු වශයෙන් මට පත්වීම ලැබුණා. ඊට පස්සේ පීපල්ස් බැංක් එකේ ඉඳලා ඊට පස්සේ අපි ඒ කාලේ ගියා මැලේසියා වලට ගිහිල්ලා ට්‍රේඩ් එකා ඉන්ඩස්ට්‍රි සින්ඩියම් බ්‍රහඩ් ඒ ආයතනයේ මම එක්සිකියුටිව් ඉංජිනේර හැටියට වැඩ කළා. අපේ ලංකාවට ආවා. ඇවිල්ලා ඊට පස්සේ මගේ ඕෂනිකා ගෲප් එකේ තියෙනවා අයිස් ෆැක්ටරිස්. ඒ වගේම කමර්ෂල් බිල්ඩින් එකක් හැදුවා කොළඹ. ඒ වගේම දැන් ලංකාවේ ටෙක්නොලොජි නගා සිටවන්න ආවනේ. දේවි බාලිකාවටත් ගිහිල්ලා මංගේ මගක් කියලා ඒ ළමයිවත් වැඩි දියුණු කළා. ඔය MOU එහෙම අස්සම් කළා. ඉනෝවේටර්ස්ලාට ගොඩාක් දේවල් කරන්න ඉදිරිපත් වුණා. දැන් මම ආයේ මගේ හොඳ මුහුරු දෙන්නෙක් හදනවා. ඒ වගේම රට ජාතියට ඒ වගේම මම පොඩි කාලේ බෞද්ධ සම්මේලනයේ හිටියා. ටෙක්නොලොජි ලංකාවේ ළමයිගෙක් එක්ක වෙලා හොඳ වැඩ කරනවා. ඒක තමයි මගේ පරමාර්ථය. අපිට කියන්න ඔබතුමීගේ ව්‍යාපාරයේ
ස්ථිරසාර භාවය ගැන මූල්‍යමය තත්ත්වයක් මම කියන්නේ මම මගේ ව්‍යාපාරේ දැන් අපි දන්නවනේ අපිට මේ හයිස් ෆැක්ටරි තියෙනවා. එතකොට ටෙම්පරේචර් එක තියාගන්න ඕනේ. මම මගේ සේවකයන්ට දසරාජ ධර්මයෙන් නියෝග කරන. ඒගොල්ලෝ දසරාජ ධර්මයෙන් තමයි ඒගොල්ලෝ පාලනය කරන්නේ. නැවතුම් පහසුකම් දීලා තියෙනවා. දවල් කෑම දෙනවා, තේ දෙනවා. සල්ලි ගැන හිතන්නේ නැහැ. අම්මා වගේ බලා ගන්නවා. ඒ වගේම මම ඒගොල්ලන් ට්‍රේන් කරලා තියෙනවා. පීක් අයිස් හදද්දී අයිස් නැත්නම් පීක් අවස්ථුවන්නේ නැහැ. අර රුපියල් දන්නවනේ මේ ට්‍රාන්ස්ෆෝමර් සයිකල් එකනේ තියෙන්නේ පීක් අවස්වල දුවන්නේ නැහැ. රුපියල් 22 වෙනතු 7 හරි 11 විතරයි දුවන්නේ. ඒ වගේ මම ඒගොල්ලන් ට්‍රේන් කරලා තියෙනවා. ලස්සනට වැඩ කරගෙන යන්න. අපිට මේ දැන් වෘත්තිමය විතර සාර්ථක ව්‍යවසායකාවක් විදියට ඉස්සරහට ඇවිල්ලා තියෙනවානේ. විශේෂයෙන් ඉංජිනේරු විද්‍යාව කරලා ව්‍යාපාරයක් කරගුවා. මොකද්ද ඔබතුමියගේ මේ කාන්තා ව්‍යවසායකාවක් විදියට මෙච්චර දුර එන්න මේ කාන්තාවගේ මොකද්ද බලපාපු මූලික මේ ගති ලක්ෂණය මොකද්ද? ඉස්සෙල්ලාම අධිෂ්ඨානීය වීර්ය ශක්තිය. පීපල්ස් බැංක් එකට මාව තෝරගත්තම මම ඉංජිනේර ගත්තට ඉන්ස්ටිටියුට් ඔෆ් බිස්නස් මැනේජ්මන්ට් වලට NIBM එකට ඇරියා. මම ට්‍රේනින් එකක් දුන්නා. මට ඒවෙන් එංගලන්තෙන් ඉඳන් තියෙන සාතික. ඒතර ඒ වගේම තමයි ෆයර්. ඒතර ෆස්ට් හයි රයිස් බිල්ඩින්. ෆයර් ෆයිටිං ඉක්විප්මන්ට් නෑ. ෆයර් සර්ටිෆිකේට් එක හිටන් තියෙනවා. දෙන වැඩේ තමන්ගේ ඩියුටි කියලා බලන්නේ නැහැ කළා. දැන් SEC එකට ගියා කියන්නකො ඊය ගම ඒගොල්ලෝ හිතුවේ නැහැ කාන්තාව කොච්චර කරයි කියලා. ඊය ගම මම කලේ මොකද්ද බයින්ඩර් කෙනෙක් ඉඳලා පොත් බයින් කරන්න දුන්නා. ඊට සප්ලයිස් වලට දැම්මා. හැම අංශෙම හදාරුවා. අයේෂා ඉමලිකා සභාපති සහ ප්‍රධාන විධායක නිලධාරී kevumkokis.com පෞද්ගලික ව්‍යාපාරය. මම පරිගණක ඉංජිනේරුවරියක්. මගේ ව්‍යාපාරයේ නම තමයි kevumkokis.com private limited. ඒකේ අපි නිෂ්පාදනය කරන්නේ දේශීය කැවිලි වර්ග. දේශීය මාකට් එකට වගේම එක්ස්පෝර්ට් මාකට් එකටත් අපි කැවිලි එක්ස්පෝර්ට් කරනවා. දැන්ට රටවල් 17කට අපි එක්ස්පෝර්ට් කරනවා. පටන් ගන්න මූලික අරමුණ උනේ ඇත්තටම පිටරට ඉන්න කට්ටියට අපේ කැවිලි ලබා ගැනීමට පුළුවන්කමක් තිබුණේ නැහැ. අපි ඔන්ලයින් වෙබ්සයිට් එකක් through තමයි සම්පූර්ණ බිස්නස් එක හැන්ඩල් කරන්නේ. ඒ වගේම දේශීය අමුද්‍රව්‍ය තමයි අපි සම්පූර්ණයෙන් භාවිතා කරන්නේ. කිතුල් පැණි, දේශීය හාල්, පොල් තෙල්, ඒ කියන්නේ සෙක්කු වල හිඳින පොල් තෙල් තමයි අපි පාවිච්චි කරන්නේ. මාත් එක්ක වැඩ කරනවා කාන්තාවෝ. ඇත්තටම ගම් වල ඉන්න දුප්පත් කාන්තාවෝ තමයි මාත් එක්ක වැඩ කරන්නේ. ඉතින් ඒගොල්ලන්ගේ ආර්ථිකය ශක්තිමත් කිරීම තමයි මගේ මූලිකම අරමුණ උනේ. ඉතින් ඒ තුලින් මම බලාපොරොත්තු වුණේ ලංකාවේ දේශීයත්වය රැකගෙන ඒ දේවල් එක්ක ජාත්‍යන්තරයට ගෙනියන උත්සාහ කරනවා. ඒ වගේම කැවිලි වර්ග විතරක් නෙමෙයි. ඒ වගේම අපි කොවිඩ් එකත් එක්ක බිස්නස් එක තව පොඩ්ඩක් එක්ස්පෑන්ඩ් කරා. අපි දැන් ස්පයිසි පැත්තටත් ගිහිල්ලා තියෙනවා. මොකද ජාත්‍යන්තරයෙන් අපේ ස්පයිසි ඉල්ලනවා. ඉතින් ඒකට විකල්පයක් විදිහට අපි ස්පයිසි ගම්වල ඉන්න කට්ටියගෙන් ස්පයිසි එක්කව කරලා ජාත්‍යන්තරයට ගෙනියන වැඩපිළිවෙල දැන්ට අපි කරගෙන යනවා. ඇත්තටම මම සතුටු වෙනවා. මොකෝ මම විදේශ විනිමය ලංකාවට ගේන පුද්ගලෙක් විදිහට මට පුළුවන්කමක් තිබුණොත් රටවල් 17 මුළු ලෝකෙටම ගෙනියන්න දේශීය කැවිලි. ඒක තමයි මගේ එකම අරමුණ. දැන් ඔබ කොහොමද මේ කැවුම්කොකිස් කියන අපි දන්න දේ ඇසුරෙන් නවෝත්පාදන ඉදිරිපත් කරේ? මොන වගේ නවෝත්පාදනද ඔබතුමිය කරලා තියෙන්නේ? ඇත්තටම අපේ දේශීය කැවිලි වර්ගවල පැණි වලින් තමයි අපි නිෂ්පාදනය කරන්නේ. පිටරට ඉන්න කට්ටිය ගොඩාක් ලොකු කැවිලි කන්නේ පොඩි කරලා. ඊළඟට අපේ තල්කොළ පෙට්ටිය ලංකාවේ තියෙන ට්‍රැඩිෂනල් තල්කොළ පෙට්ටිය තමයි අපි යූස් කරන්නේ. ඒවා පැක් කරලා අරින්න. එතකොට ඒ රටවල් වල මිනිස්සුන්ට ඒක අලුත් දෙයක්. දොදොල් එහෙම මේ කොළපතිය ඔතලා අරින්නේ. පට්ට දොදොල් කියලා තමයි ඒකට කියන්නේ. ඊළඟට කොකිස් වර්ග රේන්ජ් එකක් තියෙනවා අපේ. ඒවා අපි සම්පූර්ණ කෑන් කරලා. ඒ කියන්නේ පොටේටෝ චිප්ස් එක වගේ කෑන් කරලා තමයි කොකිස් වර්ග ටික ඔක්කොම යන්නේ. ඒ කියන්නේ කැඩෙන්නේ හිඳයි. අනිත් එක ගොඩාක් ලොකු ක්වොන්ටිටියක් ඒගොල්ලෝ කන්නේ නැහැ. ඒගොල්ලෝ ෆ්ලේවර්ස් තමයි ඉල්ලන්නේ. ඊළඟට අපි මේ ෆ්ලේවර්ස් වලට පාවිච්චි කරන්නේ අපේ ලංකාවේ තියෙන අමුද්‍රව්‍යමයි. තියෙන සුගර් ෆ්‍රී පැත්තට ගිහිල්ලා තියෙන්නේ. ඇත්තටම කැවුමක් කන්න ආස වුණත් කොණ්ඩ කැවුමක් කන්න ආස වුණත් සීනි තියෙන කෙනෙකුට කන්න බැරි කමක් තියෙනවා. ඒ හින්දා තමයි සුගර් ෆ්‍රී පැත්තට අපි ගියේ. ඔය රේන්ජ් එක දැන්ට අපි මේ කැවිලි වල වෙනස්කම් ටික කරලා තියෙනවා. විදේශ වෙළඳපොලේ කොච්චර තරංකාරීත්වයක් ඔබතුමී දකින්නවද අද? ඇත්තටම විදේශ වෙළඳපොලේ කැවිලි වලට ලොකු මේ ලංකාවේ මිනිස්සුන්ගේ ලොකු ඉල්ලුමක් තියෙනවා. වෙලා තියෙන්නේ ගෙන්න ගන්න බැරිකම. ඒගොල්ලන්ට අවශ්‍ය දැනුම ඒ දේවල් නැතිකම. ඉතින් අපි ඕඩර් එකක් දුන්නම දවස් 2-3 අපේ ප්‍රොඩක්ට්ස් ටික අරිනවා. ඊළඟට අපි කවදාකවත් කැවිලි හදලා තියන්නේ නැහැ.
අපි ඕඩර් එක දීලා දවස් දෙකකින් ප්‍රොඩක්ට්ස් ටික ඔක්කොම හදනවා. ඒක තමයි අපේ තියෙන වෙනස. නිලෝෆර් එයුසුෆාලි අන්වෙරාලි නිර්මාතෘ සහ කළමනාකාර අධ්‍යක්ෂ කොටන් කලෙක්ෂන් පෞද්ගලික ව්‍යාපාරය. So let me start about something a little bit about myself. My name is Nilufar Yusufali Anwarali. I studied at St. Bridget's College and then I went on to India, to Mumbai, and I did a bachelor's in economics. I passed with a first class degree in economics. And then I came back and I worked at American Express Bank for a few years. And thereafter, I started my entrepreneurial journey. So about 30 years ago, life was different. It was quite uncommon for women to enter the field of business, and it was also quite daunting. But I was determined that as a woman I would make a substantial contribution to society. And so I looked around and I found that the retail sphere was the retail market was in its primary stage, pretty much male dominated, but still in a primary stage. And it's something I loved. I love fashion, I loved clothing, I love shoes, bags. So I jumped in. I had no training, no expertise. So what I did, I learned along the way. And I learned along the way. I made mistakes, but I jumped back straight in. So I opened up 2 stores called Cotton Collection and Leather Collection. My first store was at Majestic City. It was a small store. And from there on, it grew in size and in stature. And we had about 10 large premium stores. From there, I started my career by actually buying and selling garments. Sri Lanka was a country which had a lot of surplus clothing. And I think our success story was we built 2 strong brands with strong identity, and I think that was one of our success stories. We were also willing to evolve and change and adapt our business model because fashion moves at a crazy speed. So from my little store at Majestic City, we grew into different malls, and I opened up my primary locations, and that's where the business really evolved. We started manufacturing our own brand, we started bringing in other brands, and that is in the field of clothing as well as in the field of garments and shoes and bags. I think the biggest challenge for me was to open up my flagship stores. They were huge stores. One was about 12,000 square feet, the other one was about 6,000, and that was a challenge, but that was what made the difference in our business. And I'm proud to say that today those are landmarks in Sri Lanka's retail arena. Yeah, it was very true. You said about 30 years back, it was very difficult for women to enter into the entrepreneurial community. Yeah. So what was it so unique in you that made you a very successful women entrepreneur? So I come from a business background. Yeah. My mother wanted me to get married at 21 and I refused to. And I just had it in me. I'm a strong woman. And I didn't want to settle into the general norm of life. And I just truly believed that I had something to give. I had an inner sense of fashion. And it was just waiting to come out. And I'm so lucky I got into American Express Bank. I was a marketing officer. I loved my job. I loved it. But when I left, I was searching for something. I think I just didn't believe that a woman should stay at home. I'm married, I have 2 children, I have a lovely family, I do everything. So, I think it's about pushing yourself that extra mile to be able to juggle both, which is very difficult. මේ විවිධ හැකියාවන් වලට විවිධ ඉඩකඩ අපිත් එක්ක තියෙනවා. NDB බැංකුවත් Newsfirst කණ්ඩායමත් ඔබ වෙනුවෙන් සුවිශේෂී තිලින ගණනාවක් දෙන්නට සූදානමින් ඉන්නවා. හැබැයි කවුරුන්ද මේ අය අතරින් ජාතක මට්ටමට තේරෙන්නේ කියලා අපි බලන්න ඕන. හැබැයි අපිට කලින් යනවා කෙටි විරාමයකට. Sri Lanka Vanitha Bimana දැල්නගන වනිතා බලගැන්වුම දැය නගන වනිතා බලගැන්වුම ශ්‍රී ලංකා වනිතා අභිමාන ගැන දැන් ඔබ හොඳින්ම දන්නවා.
විවිධ ශේෂ්ත්‍රවලින් අපේ රටේ කාන්තාවන් අපිත් එක්ක තරඟවදිනවා කියලා දන්නවා. ඉතින් මේ තරඟාවලියේ විශේෂත්වය තමයි ශේෂ්ත්‍ර ගණනාවක් වනිතාභිමාන 2021 දී ආවරණය වෙන එක. ක්‍රීඩා අංශය, කලා අංශය, සාහිත්‍ය අංශය, ඒ විතරක් නෙවෙයි ව්‍යවසායක අංශය කියන්නේ විශාල තරඟයක් තියෙන තරඟංශයක්. තවත් තරඟකරුවන් ඉන්නවා. අපි බලමු මේ තරඟකාරයන්ගේ හැකියාව. වෛද්‍ය ඩිලේෂා පෙරේරා, සභාපති ඩිල්චන්ද් පෞද්ගලික ව්‍යාපාරය. I'm Dr. Dilesha Pereira. Being an entrepreneur was my childhood dream, but the journey that I started and where I have come from was a very challenging one, difficult, tough one. I wanted to become an entrepreneur at the beginning, but I didn't have a capital to start with. So I knew my parents could not help my journey because help my higher education because my father fell sick when I was 15 years old. And I kept my dream aside to be an entrepreneur. Moved to join a bank. I joined a bank because I knew for a fact that being a banker would help me one day to be an entrepreneur. And then in year 2000, I entered the university while working. And in year 2000, I learned that there was a stock lot, excess lot in a factory where I could take it on a credit basis. Then I got the samples and moved to, approached few of the main stores in Colombo and was able to sell the stock. And that money I earned a decent profit from that, and that money I used to buy stock lots and carried on the business. And in the university third year, I realized that I can't work because the university wanted me to show 80% attendance. I studied at University of Jayawardenepura where they actually very strictly look at the attendance. It was very hard decision, but I decided no, I leave the bank. In 2004, I completed my degree, joined HSBC in 2005. And that exposure gave me a good, immense knowledge for me to carry out the business throughout. And in 2007, I got married. My husband was a banker, and he had prior experience in apparel industry, and his higher studies was on apparel industry. And by 2007, it was very difficult. It was very challenging to find stock lots because we lost the quotas and all that. So we decided to have a production facility. And then we were doing very well in the business. We were progressing while we were working in the bank. We were progressing on the business. What do you think about your contribution to the society? What kind of contribution you have made, like employment creation or social aspects? Yeah, in terms of employment, we have created over 150 employment opportunities through strategic production units, as well as through outlets, through online store, and through our buying office. We also have franchise offices in Australia and New Zealand. So we, in terms of economy, we bring dollars. It's a small amount, but you know, as a upcoming brand, we have contributed to the country in such way to during this difficult time, and we don't retain anything, we bring everything here. With my academic background, I closely work with the University of Kelaniya, developing undergraduates, personal development programs, entrepreneur development programs. So that's my contribution as a woman. Also, I'm a secretary. I hold the position of secretary at Colombo Chamber of Commerce and a director since 2017. So we actually promote and develop startups, MSME, entrepreneurs. So we do lots of grooming sessions, in finance, in so many things I get involved. Udeshika Sirivardhana, Nirmatru, Story of Love, Vilandanamya.
මම බිනු දේශිකා සිරිවර්ධන මට අවුරුදු වයස 31යි. මම ආවේ කඩවතේ ඉඳලා පාන්දුර ශ්‍රී සුමංගල බාලිකා මහාවිද්‍යාලයෙන් අධ්‍යාපනය හදාරා උසස් අධ්‍යාපනයෙන් පස්සේ අවුරුදු 6ක සේවා කාලයක් ප්‍රසිද්ධ මූල ව්‍යාපාරයක නියත වෙලා අද වෙනකොට මගේම බිස්නස් එකක් මම කරගෙන යනවා සාරි ඩිසයිනින්. එතකොට මම මේ ශාස්ත්‍රයට එන්න කලින් විවිධ දේවල් අත්හදා බලලා තියෙනවා. මොකද කියන්නේ එකපාරටම ආපු ගමනක් නෙමෙයි. අනිත් එක පුංචියට පටන් ගත්තේ සාරි 10ක් විතර රෙඩිමේඩ් ගෙනල්ලා එහෙම තමයි මම මුලින්ම බිස්නස් එකට බැස්සේ. අනිත් එක මට හැමතිස්සෙම තිබුණා අනිත් අයට වඩා වෙනස් දෙයක් කරන්න ඕනකම. ඒක නිසාම මම යොමු වුණා ඇඳුම් නිර්මාණකරණයට. ඉතින් මම සාරි නිර්මාණකරණයට පුරුදු වුණා. කිසිදු ඉගෙන ගිනීමක් නෙමෙයි මගේ අත්දා බැලීම මගින්ම. ඒ නිසාම වෙන්නේ නැති මම ගිය වසරේත් නැගීගෙන එන ව්‍යවසායක තත්වයට පත් වුණා වනිතාභිමානී තරඟයෙන් බස්නාහිර පළාත නියෝජනය කරමින්. අද දවසේදී මම මේම ස්ථානයට ඇවිල්ලා ඉන්නේ පළාත නියෝජනය කරමින් මේ ලංකාව නියෝජනය කරමින් කෝපරේට් අංශයෙන්. මට ඉතින් සතුටුයි මං ගැන. කලින් වසරේදී මට ෂොප් එකක්වත් තිබුණ නැහැ. අවුට්ලට් එකක් තිබුණ නැහැ. ගෙදර ඉඳන් ඔන්ලයින් ව්‍යාපාරයෙන් තමයි මම සාර්ථක වුණේ. කියන්න සතුටුයි අද වෙනකොට මගේම අවුට්ලට් එකක් කඩවත ඕපන් කරා. මාගාව පාර්ට් ටයිම් සහ ස්ථිර වශයෙන් වැඩ කරන සේවකයෝන් ඉන්නවා. ඒ අමතරව අවුරුදු 5ක් ඇතුළත මගේ ලොකු ඩ්‍රීම් එකක් තියෙනවා. මම විෂන් එකක් බලලා තියෙනවා. මම කියන්නේ මම දැක්මක් තියෙනවා මට පිටරට සමග ගනුදෙනු කිරීම සහ කියන්නේ මට බැරි වෙයි සමාජයට මුළු හැම නගරෙකම දාන්න. නමුත් පළාත් මට්ටමින් මගේම බ්‍රාන්චස් මට ඕපන් කරන්න මට හැකියාව තියෙනවා. මට ආත්ම ශක්තිය තියෙනවා. ඉතින් දැනට 2022 මාර්තු වන විට පිටරටත් හා සම්බන්ධ කරගෙන මගේ නිෂ්පාදන පිටරට යැවීමට දැන්ට කටයුතු කරගෙන යනවා. මගේ ව්‍යාපාරය මට පටන් ගැනීමේදී විවිධ බාධක ආවා. මොකද මගේ එකක් වයස මම පොඩි මගේ අත්දැකීම් නැහැ මේ සම්බන්ධයෙන්. අනිත් ඒ තමයි මම මේක පටන් ගද්දිම කොවිඩ් ව්‍යසනය ආවා. නමුත් මම කියන්න කැමතියි මගේ ජීවිතේ හැරවුම් ලක්ෂයක් තමයි කොවිඩ් ආපු එකෙන් මම ගත්ත පොසිටිව්ම දේ. මොකද මම අනිත් අයට කියන්නේ අනිත් අය කරන්න කලින් මම ටක් ගාලා ඩිලිවරි සර්විස් එක පටන් ගත්තා. එතකොට මම ටක් ගාලා සෝෂල් මීඩියා අප්ඩේට් කරන්න ගත්තා. ඒ කාලේ තිබුණේ නෝමල් ව්‍යාපාර එහෙම ඔන්ලයින් කරන සිස්ටම් එකක් තිබුණේ නැහැ. ඇත්තටම කොවිඩ් ව්‍යාපාර කරනකොට ඔන්ලයින් සිස්ටම් එකේ තිබ්බේ නිකන් නෝමල් එදිනෙදා අවශ්‍ය බඩු විතරයි. එතකොට මම මේ දේ ඔන්ලයින්ම කරපු නිසා මට ඇත්තටම දැන් වෙනකොට දැන් ගොඩක් කට්ටිය ඉන්නවා මේ ප්ලැට්ෆෝම් එකේ සතුටුයි. කොහොමද ඔබ මේ අවස්ථාවේදී ඔබේ අලුත් දේවල් නවෝත්පාදන ඔබ හඳුන්වලා දුන්නේ? ඒ වගේ මේ අලුත් දේවල් කරන්න ඔබ යොදාගත්තේ මොන වගේ පසුබිමක්ද? ඔව් මට ඒ කාලේ ඉඳන්ම හැකියාවක් තිබුණා අතේ දේවල් හුරු කරන එක. ඒ කියන්නේ ඇත්තට මම කිව්වේ මම මේක ට්‍රේඩ් එකට එකපාරට ආවේ නෑ. මම කාඩ්ස් ඇඳලා තිබුණා, හැපි බර්ත්ඩේ කාඩ්ස් හදුවා, කොණ්ඩ කට හදුවා. මම පොඩි ව්‍යාපාර පොඩි කාලේ ඉඳන්ම පුරුදු වුණා. ඒ කියන්නේ ඒ පුරුද්දෙන් නිසාම තමයි මට මේ අයිඩියා එකක් ආවේ. මට හිතුණා මේ නිකන් මෙතන තියෙන මේ ප්ලේන් සාරි එක මේක මෙහෙම දිගොනලා හරියන්නේ නැහැ. මට හිතුණා ක්ලයන්ට් මට ඇද ගන්න පුළුවන් විදිහට කවුරුත් නොකරපු දෙයක් කරන්න. විශේෂයෙන්ම දැන් අද මම ඇඳන් ඉන්නේ මගේම අවුට්ෆිට් එකක්. මම්ම නිර්මාණය කරපු දෙයක්, මම අතින් ඇඳපු දෙයක්. කිසිම ටෙන්සිල් එකක් තියලවත් මුකුත් නෙමෙයි. හිතලා මෙහෙම කරනකොට මම කරලා ඉවරයි. මම ඒ කියන්නේ මට පුළුවන් කියන දේ මම I can do it කියන එක මගේ ඔළුවේ නිතරම මෙමිනෙනවා. ඉතින් ඒ නිසා මම හිතනවා ඒ කියන්නේ මගේ සාර්ථකත්වයට එක හේතුවක් මම අලුත් දේවල් කරන්න එක හේතුවක් තමයි මම බය නැතුව රිස්ක් එකක් ගන්න එක. ආයතනික සහ වෘත්තීය මට්ටමේ කාන්තාවන් විතරක් නෙවෙයි මෙවර වනිතාභිමානී තරඟයත් එක්ක එකතු වෙන්නේ. ඔබ දන්නවා අපේ කණ්ඩායම් විවිධ පළාත්වලට ගිහිල්ලා විවිධ දක්ෂතා තියෙන කාන්තාවන් සොයා ගන්න බව. ඒ විතරක් නෙවෙයි ඒ කාන්තාවන් වෙනුවෙන් විවිධ වැඩමුළු, පාඨමාලා සහ වැඩසටහන් රැසක් ඔවුන් වෙනුවෙන්ම සංවිධානය කරන බව. ඉතින් කාන්තාවන් රැසක් මේ වැඩමුළු සහ වැඩසටහන් එක්ක අපිත් එක්ක විවිධ පළාත්වලට ගියාම එකතු වෙනවා. ඒ අය අපිත් එක්ක විවිධ අත්දැකීම් බෙදා ගන්නවා. ඉතින් අපි ගියා විවිධ පළාත්වලට අපේ රටේ දක්ෂ කාන්තාවන් හොයාගෙන. අපි බලමු එහෙදි අපි ලබපු අත්දැකීම් මොන වගේද කියලා. මෙරට දිරිය කාන්තාවන් ඇගීම වෙනුවෙන්ම නිවස්ෆර්ස්ට් NDB බැංකුව එක්ව සංවිධානය කරන ශ්‍රී ලංකා වනිතා අභිමාන 2021 තරගාවලියේ බස්නාහිර පළාත් කාන්තා දිනය හා තරගාවලිය පසුගිය 15 වෙනිදා කළුතර දිස්ත්‍රික් ලේකම් කාර්යාලයේදී පැවැත්වුණා. සෞඛ්‍යරක්ෂිත ක්‍රමවේද අනුගමනය කරමින් පැවැත්වුණු වනිතා අභිමාන වැඩසටහන සඳහා සහභාගී කරගෙනුනේ සීමිත පිරිසක් පමණයි.
මෙරට ආර්ථිකය සවිබල ගැනවීම සඳහා දායක වන දිරිය ලියන් ඇගීමට ලක්කර නව ව්‍යවසායිකවන් පිරිසක් දැයට දායාද කරමින්. රටේ ආර්ථික වර්ධනය සඳහා ඔවුන් සක්‍රියව දායක කර ගැනීම මෙහි ප්‍රමුඛ අරමුණයි. බස්නාහිර පළාතේ දිරිය වනිතාවන් තවදුරටත් ශක්තිමත් කිරීමේ අරමුණින් මෙම වැඩසටහනට සමගාමීව කාන්තා වැඩමුළු සම්මන්ත්‍රණ ඇතුළු විවිධ වැඩසටහන් රැසක් එදින දවස ප්‍රපැවැත්වුණේ වෘත්තීය පුහුණු අධිකාරියද සහයෝගය ඇතිවයි. ප්‍රවීණ විනිසුරු මඩුලක් යටතේ ව්‍යවසාය, තරුණ නායිකා, ස්වේච්ඡා සේවා, අධ්‍යාපන, ක්‍රීඩා, පරිසර කළමනාකරණ ඇතුළු කාණ්ඩ 10කට තේ තෝරාගත් ජයග්‍රාහිකවන් බස්නාහිර පළාත නියෝජනය කරමින් වනිතා බීමාන ජාතික තරගය සඳහා ඉදිරියේදී තරග වදිනු ඇති. බස්නාහිර පළාත් දිරිය ලියන් මෙතුළින් ලබාගත් අත්දැකීම් ඔවුන්ට තම අනාගතය සාර්ථක කර ගැනීමට මෙන්ම රටේ ආර්ථික සමාජීය අභිවෘද්ධිය වෙනුවෙන් දායකත්වය ලබා දීමට මහඟු පිටිවහලක් වනු ඇත. ශ්‍රී ලංකා වනිතා බිමාන දැල් නගන වනිතා බලගැන්වුම